ආයුබෝවන් ඔයාලා හැමදෙනාටම අද මම ඔයාලට අරගෙන ආවේ චිකන් බුරියානි. මේ බුරියානි එක හදන්න හරිම ලේසි. මීට කලින් මම ෆ්‍රයිඩ් චිකන් බුරියානි හදන විදිය ඔයාලට කියලා දුන්නනේ. ඒ ලින්ක් එකයි චිකන් බුරියානි හදන්න ඕන වෙන දේවලුයි පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකට දාන්නම්. එතනින් ඔයාලට ලේසියෙන්ම බලන්න පුළුවන්. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් මගේ YouTube channel එකටත් subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් click කරන්න. මගේ වීඩියෝ එකට like එකක් දාලා යාළුවොත් එක්ක share කරන්නත් අමතක කරන්න එපා. බුරියානි හදන දවසට කලින් දවසේ රෑ chicken ටික පදම් වෙන්න තියන්න ඕන. මේ තියෙන්නේ මම marinate වෙන්න පැය 12ක් විතර fridge එකේ තියලා ගත්ත chicken ටික. මම මේක marinate කළේ මෙහෙමයි. මෙතන තියෙනවා chicken gram 800ක්. ඒකට දෙහි උෂ තේ හැඳි භාගයයි, මිරිස් කුඩු තේ හැඳි 1/4යි, කහ කුඩු තේ හැඳි භාගයයි, ලුණු රස අණුව, ඉඟුරු සුදු ලුණු අමු මිරිස් එකට අඹරලා ගත්ත පේස්ට් එකෙන් මේස හැඳි 1/4යි, ගරම් මසාලා තේ හැඳි භාගයයි, chicken මසාලා තේ හැඳි 1යි, ගම් මිරිස් කුඩු තේ හැඳි කාලයි, මුදවපු කිරි පුරවලා මේස හැඳි 2යි, බටර් තේ හැඳි 2යි. ඒ ටික දාලා හොඳට කවලම් කරලා ෆ්‍රිජ් එකේ අඩුම තරමේ පැය 5ක් තියන්න. රැයක්ම තියෙනව නම් තමයි වැඩිය හොඳ. මම මේක රැයක් එහෙම නැත්නම් පැය 12ක් තියලා තමයි ගත්තේ. බත් එක හදන්න ඕන වෙනවා. මෙතන තියෙන්නේ බාස්මති හාල් ග්‍රෑම් 400ක්. විනාඩි 30ක් විතර පොඟවලා ගන්න. ඊළඟට මෙතන තියෙනවා ලුණු තේ හැඳි 2යි, ස්ටාර් ඇනිස් 1යි, කරාබු නැටි 3යි, එන්සාල් 4යි, කුරුඳු පොතු කැබැල්ලයි. බෙද ගන්න ඕන වෙනවා. ලොකු රටලුණු ගෙඩියක් මේ වගේ හීනියට ලියා ගන්න. කජු ටිකක්, මුද්ද රසපලම් ටිකක්. චිකන් මසාලා එක හදන්න ඕන වෙනවා. මැරිනේට් කළ චිකන් ටික, මින්ට් කොළ ටිකක්, කොරියන්ඩර් කොළ ටිකක්, මුදවපු කිරි මේස හැඳි 1යි. මේ තියෙන්නේ saffron. තද උණු වතුර ටිකකට මේ වගේ ටිකක් දාලා කවලම් කරලා ගන්න. මම මුලින්ම කරන්නේ හාල් ටික මේ වගේ භාජනයකට එකතු කරනවා. දැන් තෙල් තේ හැඳි 2ක් විතර එකතු කරන්න. බත හදා ගන්න ඕන වෙන අනිත් දේවල් ඔක්කොමත් එකතු කරන්න. දැන් මේ වගේ ටිකක් කවලම් කරගන්න. බත් එක 80%ක් ඉදෙන තුරු ලිපේ තියන්න. නිතර කවලම් කරලා බත් එක හදා ගන්න ඕන. බත හැදෙන අතරදී මේ වගේ භාජනයකට තෙල් දාගෙන මුලින්ම මම ලුණු ටික බෙද ගන්නවා. මේ තරමට ආවට පස්සේ අයින් කරගන්න. දැන් කජු ටික බදින්න. තෙල් බේරලා අයින් කරගන්න. දැන් මුද්ද රසපලම් ටික බදින්න. මේ වගේ පිම්බිලා උඩට ආවම ඉක්මනටම අයින් කරගන්න, නැත්නම් පිච්චෙන්න පුළුවන්. බලන්න දැන් අපේ බත් එක. මේ බත්තට හොඳටම තැම්බිලා නැහැ. පොඩි වෙන්නේ නැහැ, කැඩෙනව විතරයි. 80%ක් විතර වගේ තමයි දැන් තැම්බිලා තියෙන්නේ. දැන් ඔයාලා මේ වතුර ටික පෙරා ගන්න. මම මේ වගේ පෑන් එකකට බටර් මේස හැඳි 1/4ක් විතර එකතු කරනවා. බටර් ටික රත් වුණාම කලින් බෙදපු ලුණු වලින් ටිකක් දානවා. දැන් අපි කලින් මැරිනේට් කළ චිකන් ටික එකතු කරනවා. ටිකක් කවලම් කරන්න.
දැන් පියන වහලා තැම්බෙන්න තියන්න. නිතරම පියන ඇරලා කවලම් කරන්න ඕන. දැන් මම කරන්නේ චිකන් ටික මැරිනේට් කළ භාජනය හොදලා ඒ වතුර ටිකත් එකතු කරනවා. දැන් කවලම් කරලා තැම්බෙන්න තියන්න. මේක හොඳටම හිඳෙන්න ඕන. මේ තරමට හිඳුනට පස්සේ මුදවපු කිරි මේස හැන්දකුයි කොත්තමල්ලි කොළ ටිකකුයි මින්ට් කොළ ටිකකුයි එකතු කරන්න. දැන් ආයෙත් කවලම් කරන්න. දැන් තවත් හිඳෙන්න දෙන්න. මේ තියෙන්නේ හොඳටම හිඳුනට පස්සේ අපේ චිකන් කරි එක. ලස්සනට තියෙනව නේද? දැන් අපි බුරියානි එක හදමු. හදන භාජනයට මුලින්ම ඉලංගි තෙල් මේස හැන්දක් එකතු කරන්න. දැන් බත් වලින් ටිකක් දාන්න. චිකන් මසාලයකින් භාගයක් දැන් දාන්න. කොත්තමල්ලි මින්ට් කොළ වලින් ටිකක් දාන්න. බැදපු ලූණු, කජු, මුද්ද රසපලම් ටිකක් දාන්න. මම ඉතිරි බත් වලින් භාගයක් සහ ඉතිරි චිකන් ටික ඔක්කොම මේ වගේ දැම්මා. දැන් ඊට උඩින් කොත්තමල්ලි කොළ, මින්ට් කොළ, කජු, මුද්ද රසපලම්, බැදපු ලූණු දාන්න. දැන් ඉතිරි බත් ටික ඔක්කොම දාන්න. මේ වගේ සමානව උඩ හදාගන්න. ආයෙත් කොත්තමල්ලි කොළ, මින්ට් කොළ, කජු, මුද්ද රසපලම්, බැදපු ලූණු දාගන්න. ඔයාලා කැමති නම් මේ වගේ බිත්තර කීපයක් බත් එකට යට කරගන්න පුළුවන්. දැන් උඩින් saffron හෝ කලරින් දාපු වතුර ටිකක් දාගන්න. දැන් මේ වගේ පියන වහන්න. මේ පියන හොඳටම සීල් වෙනවා. එහෙම සීල් වෙන්නේ නැත්නම් වටේටම සීල් කරගන්න ඕන. මෙතන බලන්න. මෙතනින් හුමාලේ එළියට යනවනේ. ඒක නිසා මෙතන සීල් කරගන්න ඕන. සීල් කරගන්න ඩෝ එක හදන්නේ මෙහෙමයි. මේ වගේ පාන් පිටි ටිකක් ගන්න. දැන් වතුර ටිකක් දාලා ටිකක් ඇලෙන මිශ්‍රණයක් හදාගන්න. දැන් මේ වගේ අලව ගන්න පුළුවන්. මම මේ වගේ තැටියක් අඩු ගින්දරේ ලිපේ තියලා ඒ උඩ තමයි බුරියානි එක තියන්නේ. මේ වගේ විනාඩි 30ක් විතර තියෙන්න ඕන. අඩු ගින්දරේ තමයි තියන්න ඕන. දැන් විනාඩි 30කට පස්සේ. දැන් මේ වගේ පිළිගන්වන්න පුළුවන්. අපි දැන් පිඟානකට බෙදලා බලමු.
බලන්න අපේ බුරියානි එකේ ලස්සන. ඔයාලා කැමති නම් බෙදපු ලුණු ටිකක් මේ වගේ උඩින් දාගන්න පුළුවන්. ඔයාලටත් දැන් ගෙදරදීම මේ බුරියානි හදන්න පුළුවන්නේ. මේ වීඩියෝ එක සම්බන්ධයෙන් තියෙන ගැටලු, යෝජනා, අදහස් පහලින් කමෙන්ට් කරන්න. ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් ඔයාලව හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්. ස්තුතියි.